පෞද්ගලික බස් රථයක් සහ ත්‍රිරෝද රථයක් එකිනෙක ගැටීමෙනුයි අනතුර සිදු වුණේ. අනතුරින් මියකුස් ඇත්තේ ත්‍රිරෝද රථයේ ගමන්ගත් පිරිමි පුද්ගලයෙකු සහ කාන්තාවන් දෙදෙනෙකුයි. ඔවුන් මාතලේ ප්‍රදේශයේ ඥාති නිවසකට යමින් සිට ඇති අතර බස් රථය පොළොන්නරුවේ සිට මඩකලපුව රෝහලට කාර්ය මණ්ඩලයේ ප්‍රවාහනය කරමින් සිට තිබෙනවා. ත්‍රිරෝද රථය තවත් බස් රථයකට ඉස්සර කිරීමට යමේදී ඉදිරියෙන් පැමිණි බස් රථය ගැටී ඇති බවයි පොලිසිය ප්‍රකාශ කළේ. බස් රථයේ රියදුරු පොලිසිය අත්අඩංගුවට ගත්තා.